හරිද? මේ ඉන්නවා ගාන. මේ ඉන්නේ. ඔයා අර කතා කරන්නේ. අර කතා කරන්නේ මේ ඉන්නවා. කතා කරන ළඟට වෙලා කතා කරලා ඉන්නේ. මචං. ඈ? කවුද? මං දරුමේ. මචං කවුද? ඔව්. යකෝ උඹලා කියනවා මං තේරෙන්නේ නෑ. සද්ද විතරයි ඇහෙන්නේ. ඈ? සද්ද විතරයි ඇහෙන්නේ, තේරෙන්නේ නෑ කියන ඒවා. ආ. කන කලින් සද්ද ඇහෙනවා. ආ. ඒ වගේ කියන්නත් තේරෙන්නේ නෑ. ඒක තමයි. යකෝ තේරෙන්නේ නෑ. ඈ. ඇහෙනවා විතරයි. වචන තේරෙන්නේ නෑ. නන්දි නැද්ද? ඉන්නවා ඉන්නවා මේ නම් කතා කරේ. මේ කතා කරන්න හොයන්නකෝ.